හරි අද අපි දැනගන්නේ කොහොමද Apple ID එකක් හදන්නේ කියලා. ඔයා මුලින්ම කරන්න ඕනේ Google එකට යන්න. ඊට පස්සේ එතන Apple ID කියලා සර්ච් කරන්න. දැන් ඔයාලට ලැබෙන වෙබ්සයිට් ගොඩක්. ඒකෙන් Apple iCloud කියන වෙබ්සයිට් එකට යන්න. හරි. දැන් මේ පෙන්නලා තියෙන තැන ඔයාලට පේනවා create Apple ID කියලා තියෙනවා. අන්නේ බටන් එක ක්ලික් කරන්න. දැන් මුලින්ම first name දීලා හරි ඊට පස්සේ අපි last name දෙනවා. ඊට මෙතන country එක දෙන්න තියෙනවා. එතන country එක දෙන්න ඔයාලගේ රට ඊට පස්සේ බර්ත්ඩේ එක දෙන්න ඕන. හරි කන්ටිනියු කරන්න. හරි දැන් ඔයාලා මෙතෙන්ට දෙන්න ඕන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක. සාමාන්‍ය ඊමේල් ඇඩ්‍රස් එකක් තමයි ඒක දෙන්න තියෙන්නේ. ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න ඊට පස්සේ ඒකට අලුත් පාස්වර්ඩ් එකක් දෙන්න. ඒක තමයි ඔයාලගේ Apple ID එකේ පාස්වර්ඩ් එක. හොඳයි. ඒක කන්ෆර්ම් කරන්න නැවත ඒ පාස්වර්ඩ් එකම ආයෙ පහලින් කන්ෆර්ම් පාස්වර්ඩ් කියලා තැනින් දෙන්න. හරි. මෙතන තියෙන ඔයාගේ country code එක, ඔයාගේ phone number එක දෙන්න තියෙනවා. ඊට කලින් ඔය country code එක අපේ ශ්‍රී ලංකාවේ නම් 94 තමයි country code එක. ඊට පස්සේ ඔයාගේ phone number එක දෙන්න. හරි. ඊට පස්සේ පහළට ඇවිල්ලා text message කියන දෙන්න. එතකොට තමයි ඔයාගේ phone number එකට message එකක් එනවා. ඒ message එක verify කරන්න එන්නේ. ඒකට අපි text message කියලා දීලා ඊට පහලින් තියෙන මේ tick දෙක දාගන්න. හරි මෙතන පෙන්නනවා දැන් H5DF කියලා. මේ පැත්තෙන් ඒක type කරන්න ආයෙ පාරක් මේක තියෙන්නේ අපි මේක කෘත්‍රිම බුද්ධියෙන් කරනවද නැත්නම් මිනිස්සෙක් කරනවද කියන එක දැනගන්න. හරි ඒක කරලා continue කරන්න. හරි ඊට පස්සේ ඔයාලට එනවා verify code එක. ඒ කියන්නේ ඔයාගේ email එකට. අපි දැන් ඔයාගේ email එක දීලා මේ පෙන්නන්නේ. මෙන්න මේ පෙන්නන verify code එක ගෙනල්ලා මෙතෙන්ට paste කරනවා. හරි ඊට පස්සේ continue කරන්න. දැන් ඔයා මුලින් අර දීපු phone number එකට verification code එකක් ඇවිල්ලා තියෙයි. ඒක මෙතනට දීලි කරලා අපි continue කරනවා. හරි ඊළඟට එන form එක agree කරන්න. ඊට පස්සේ නැවත ආයෙ agree කරන්න. හරි මිනිත්තු කිහිපයක් වාට ඉන්න වෙයි. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් good morning K කියලා අපි හදපු Apple ID එක.